Hi guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එක අරගෙන ආවේ unboxing වීඩියෝ එකක්. සුදු වෙන්න කැමති කට්ටියට කෙසිලා තියෙනවා. අපි බලමු මොනවාද ආවේ කියලා. ඕඩර් එක මොකක්ද කොහොමද මේක ඕඩර් කරන්නේ මොනවද තියෙන ඔෆර් එක ඒ ඔක්කොම කියන්නම් මුලින් අපි පැකේජ් එක බලමු මේක වැලන්ටයින් ඔෆර් එකක් පෙබ්‍රුවරි වලට තියෙන ඉතින් සමහරක් කියලා තියෙනවා Bhagya's extra whitening body lotion එක Bhagya's night cream එක lip balm Bhaggya's lip balm එක තියෙනවා ඊට පස්සේ තියෙනවා Bhaggya's toner එක ඊට පස්සේ තියෙනවා Bhaggya's toner එක එතකොට තියෙනවා Glow and Vitamin Serum එක Bhaggya's Vitamin Serum එක ඉවරයි ඉතින් මේක වැලන්ටයින් ඔෆර් එකක් මේ වැලන්ටයින් ඔෆර් එකට Bhaggya's Whitening Body Lotion එකයි Bhaggya's Night Face Cream එකයි Bhaggya's Lip Balm එකයි Face Toner එකයි Glow and Vitamin Serum එක මෙන්න මේ
එකයි දෙක තුන හතර පහයි. මේ පහම රුපියල් 7000කට බාගිස් වයිනින් ප්‍රොඩක්ට්ස් වලින් ඔෆර් එකක් දීලා තියෙනවා. මම හිතන්නේ යාළුවගේ තව ඔෆර්ස් දෙකක් හෝ තුනක් තියෙනවා. 5600ට මේ දෙකම ගන්න පුළුවන්. මේ දෙකේ හරි වටිනාකම මේක රුපියල් 4000ක් මේක රුපියල් 2000ක් මම හිතන්නේ. ඔෆර් එකට වලට මේ දෙකම 5600කට වගේ සන්ඩයි මුද්‍රකට ගන්න පුළුවන්. ඉතින් වැලන්ටයින් ඔෆර් එකට මේ හතරක් එකම මෙන්න මේ වගේ ලස්සන කියුට් රෝස මල්කුත් භාග්‍ය ප්‍රසාද එවනවා. ඉතින් ඔයාලට මේ ඔෆර් එක ගන්න පුළුවන් පෙබරවාරි 25 වෙනකම් විතරයි. මේ ඔෆර් එක වැලිඩ් වෙන්නේ පෙබරවාරි 25 වෙනකම් විතරයි. ඉතින් මේ ක්‍රීම් එක ගැන කිව්වොත් මේක මාර්ම ලස්සනයි. ඇප්ලයි කරාට පස්සේ අපිට මාසයක් විතර මාසයක් විතර ගියාට පස්සේ අපිට පෙන්වන්න ගන්නවා රිසල්ට්ස්. පාටක් නෙමෙයි. ඇත්තට මේ පාට මාර්ම ලස්සනයි. මම කියනකට වඩා ඔයාලට බලන්න පුළුවන් භාග්‍ය ප්‍රසාද් Facebook page එකට TikTok page එකට ගිහින් බලන්න පුළුවන්. භාග්‍ය ප්‍රසාද්ගේ රිසල්ට්ස් එතකොට ෆීඩ්බැක්ස් දාලා තියෙනවා. ගොඩක් අයගේ ඔෆර්ස් ක්‍රීම් එක ගැන යා කියලා දෙනවා මේක කොහොමද පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට ලස්සනට සුදු වෙන්න ආස නම් ලස්සන පාටකින් සුදු බ්ලීචින් කලර් එකක් නැතුව ලස්සනට සුදු වෙන්න ආස නම් බාගීස් බියුටි ප්‍රොඩක්ට්ස් ගන්න. මේක මේ paid promotion එකක් නෙමෙයි. නම් මම පාවිච්චි කරලා තියෙනවා. රිසල්ට්ස් හොඳයි. ඒ හින්දා ඔයාලටත් මේ වීඩියෝ එක අරගෙන එනවා. මොකද රිසල්ට්ස් හොඳ හින්දායි මේ විදියට අරගන්නේ. මේ වගේ 6 හෝ 7 වෙනි ඕඩර් එක බාගිස් බියුටි ප්‍රොඩක්ට්ස් ඕඩර් කරන්න ඕන අයට මම නම්බර් එක මෙතන උඩින් දාන්නම්. මම දැන් නම්බර් කියන්නම්. ලියා ගන්න බැරි වෙන අයට මම වීඩියෝ එකේ උඩින් නම්බර් එක ඇඩ් කරනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බර් එක ඇඩ් කරන්නම්. නම්බර් එක 077 177 75 27 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා එයාලගෙන් details ගන්න. එතකොට ඔයාලට කොහොමද කියන්නේ ඔයාලා ඕඩර් එක දාලා ඊට පස්සේ දවසේම සතිය දවසක් නම් ඕඩර් එක දාලා ඊට පස්සේ දවසේම ඔයාලගේ ඕඩර් එක ඔයාලට ලැබෙනවා. බය වෙන්න කිසිම දෙයක් නැහැ. කිසිම ඩැමේජ් එකක් නැහැ. මගේ මූණට ක්‍රීම් එක ඇප්ලයි කරපු පළවෙනි දවසේ සතියක් ඇතුළත යනකම් කිසිම පිම්පල් එකක් ආවේ නැහැ. කිසිම ඩැමේජ් එකක් මුකුත් උනේ නැහැ. ලස්සන පියෝ කලර් එකක් ආවා. ඉතින් ඒ හින්දා වීඩියෝ එක ඔයාලට අරගෙන ඉන්නේ. මොකද ඔයාලටත් ලස්සනට සුදු වෙලා ඉන්න ආස ගර්ල්ස්ලා ගොඩක් ඉන්නවා. මම දන්නවා ගොඩක් ගෑනුන්ගේ ආසාවක් තමයි සුදු වෙන එක. ඉතින් කැත විදිහට නැතුව ලස්සන වෙන්න මුළු ඇඟ එක පාටක් කරගන්න බාගීස් බියුටි ප්‍රොඩක්ට්ස් මම රෙකමන්ඩ් කරනවා. වීඩියෝ එක බලලා බාගීස් බියුටි ප්‍රොඩක්ට්ස් ගන්න ආසයි නම් මම කලින් කිව්ව නම්බර් එකට WhatsApp message එකක් දාලා බියුටි ප්‍රොඩක්ට්ස් ඕඩර් කරගන්න. මේ ඔෆර් එක ඕන අයට මේ ඔෆර් එක වැලිඩ් වෙන්නේ පෙබරවාරි 25 වෙනකම් විතරයි. මගේ ඕඩර් එක දාන්න පරක්කු වුණා. නැත්නම් මම වීඩියෝ එක මීට කලින් අරන් එනවා. තව ටික දවසයි තියෙන්නේ. ඕනි අය WhatsApp message එකක් දාලා offers details අරගෙන අනිවාර්යයෙන්ම ඕඩර් කරන්න. ඉතින් මම මගේ හරිම රිසල්ට්ස් මේ ප්‍රොඩක්ට්ස් එක්ක මොකද මම කලින් යූස් කරේ ෆේස් ක්‍රීම් එක විතරයි. මම මේ සැරේ බොඩි ලෝෂන් එකත් ඕඩර් කරා. ඉතින් මගේ අත්වල අවුඩ පිච්චිච්ච
මාක්ස් තියෙන්නේ. ඉතින් මගේ රිසල්ට්ස් මම ඔයාලට අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. මේවා පාවිච්චි කරලා මගේ ලිප්ස් කලර් එකත් බලමු. මොකද මම අහලා තියෙන විදිහට භාග්‍යගේ ලිප් බාම් එක සුපර්බ්. ඉතින් අපි බලමු ලිප්ස් වලට කොයි විදිහට මේක රියැක්ට් කරයිද කියලා. ඉතින් මේ සැරේ ෆේස් ටෝනර් එක, එතකොට ෆේස් සීරම් එකත් මම අරගත්තා. මේ ඔක්කොම රුපියල් 7000යි උනේ. මෙතන අයිටම්ස් පාක් තියෙනවා. ඒ වගේම රෝස මලකුත් හම්බුණා වැලන්ටයින් හින්දා. භාග්‍යගේ ඔෆර් එකේ 5600 ඔෆර් එකක් තියෙනවා. තව 11000ට ඔෆර් එකක් තියෙනවා. තව යාළගේ කොලජන් එකක් තියෙනවා. ඒකත් මේ සැරේ ඔෆර් එකට ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් රිසල්ට්ස් වීඩියෝ එකකුත් අරගෙන එන්නම්. සුදු වෙන්න ආස අයට තමයි ඔන්න ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ. hair care සහ hair growth වීඩියෝ එකකුත් අරගෙන එන්නම් ඉක්මනටම. රිසල්ට්ස් තියෙන hair care එකක්. ඉතින් අද වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඉතින් භාග්‍යස් බියුටි ප්‍රොඩක්ට් ගැන තමයි ඉතින් අද වීඩියෝ එකේ මම ගෙනාවේ. මොකද මමත් පාවිච්චි කරන්නේ මේක. ඔෆර් එකක් තියෙන හින්දා ඔයාලවත් දැන්වත් කරලා ඔෆර් එක අරගෙන රිසල්ට්ස් බලන්න කියලා කියනවා. මම කියන හින්දා පාවිච්චි කරන්න එපා. ඉතින් ක්‍රීම් කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන් නේ. ඒ හින්දා අරගෙන පාවිච්චි කරලා බලන්න. කෙනාගෙන් කෙනාට අපි හැමෝටම එක වගේ ස්කින් ටයිප් එකක් නෑ. ඉතින් එක එක්කිනාට රියැක්ට් කරන විදිය වෙනස් ක්‍රීම් වර්ග. ඉතින් මම දැනුවත්ව මම හරහා මේක ගත්ත දෙතුන් දෙනෙක් ඉන්නවා. ඉතින් ඒ කීප දෙනාට නම් කිසිම ප්‍රශ්නයක් වෙලා නෑ අද වෙනකන්. එයාලත් ලස්සන කලර් එකක් තියෙනවා. එයාලා අදටත් මේක පාවිච්චි කරනවා. ඉතින් මම කියන හින්දා මේක අරගන්න නෙමෙයි. සර්ච් කරලා බලන්න කොහොමද රිසල්ට්ස්, කොහොමද එයාගේ ප්‍රොඩක්ට්ස් ගැන එයා කියලා දෙනවා. ඒ ඔක්කොම දැනගෙන ඔයාලා කැමති නම් ඔෆර් එක ගන්න ඕන අය මේ 25ට කලින් ඕඩර්ස් දාන්න. නැත්නම් normal days වල ඔයාලට normal විදියට එයාලගේ beauty products ගන්න පුළුවන් කිසිම බයක් නැතුව. ඕඩර් එක දාලා ඊට පහුවදාම ඔයාලගේ ඕඩර් එක එනවා. ඉතින් බය වෙන දෙයක් නැහැ. මම රෙකමන්ඩ් කරනවා. බට් මම කියන හින්දා අරගෙන පාවිච්චි කරන්න ඕනේ කියලා එකක් නැහැ. ඔයාලා කැමති නම් අරන් පාවිච්චි කරලා බලන්න. භාග්‍යස් බියුටි ප්‍රොඩක්ට්ස්. ඉතින් අද වීඩියෝ එක නම් මම මෙතනින් ඉවර කරනවා. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් ආයි හම්බ වෙනකම්. bye bye.